චූලෝදර මහෝදර නාරජුන් අතර මිලිපලඟක් අරබයා ඇතිවන්නට ගිය ගැටුමක් සංසිඳවනු පිණිස තථාගතයන්න් වහන්සේ සම්බුද්ධත්වෙන් පස්වන වර්ෂයේ අදවන් දිනක නාගදීපයට වැඩම කළ බව ශාසන ඉතිහාසයේ දැක්වෙනවා. ඒ දවස සද්ධර්ම ශ්‍රවණය කළ නාගීන් දමනය වී මෙම පළඟ බුදුරජාණන් වහන්සේට පූජා කළ බවද සඳහන්. මෙතර මෙවරත් බක්පුර පසලොස්සක පොහේ දිනයේ වෙඩුවෙන් ස්වර්ණවාහිනී අමාදහර ආගමික මෙහෙවර වැඩසටහන යටතේ ප්‍රේක්ෂක ඔබ වෙනුවෙන් වැඩසටහන් රැසක් ස්වර්ණවාහිනී මෙදිරි පරිශ්‍රයේ සිට සහ කඩවත ඇල්දිනිය ශ්‍රී අභිනවාරාමේ සිට ඔබ වෙත ගෙනීමට අප කටයුතු කර තිබෙනවා. ඒ අනුව අද උදෑසන 6ට අටසිල් සහ බුද්ධ වන්දනාවෙන් එම වැඩසටහන ආරම්භ වුණා. ඒ මෙහෙවනු ලැබුවේ පූජ්‍ය පනාකඩුවේ Siri Vimala හිමියන් විසින්. ලෝතුරා බුදුරජාණන් වහන්සේගේ ඒ අනන්ත බුදු ගුණයට මේ සියලු සම්බුද්ධ පූජාවන් පූජා කරමි. අමාදහර ධර්මදේශනාව පූජ්‍ය තලල්ලේ චන්දකිත්ති හිමියන් විසින් මෙහෙවනු ලැබුවා. දෙවියෝ ගොඩක් වෙලාවට මනුෂ්‍ය ලෝකයට එනකොට විශේෂයෙන්ම බුදුරජාණන් වහන්සේගෙත් පහසුව පිණිස දර්ශනීය විය හැකි රුවක් මවාගෙන එන ස්වභාවයක් තියෙනවා. ඉන් අනතුරුව පැවැත්වුණේ අපේ පොඩි හාමුදුරුවෝ ආගමික වැඩසටහනයි. බුදුරජාණන් වහන්සේ ලෝකේ පහළ වෙලා ඉන්න කාලේ බොහොම ඈත පිටිසර ගම්මානයක හිටියා එක යුවලක්. අද ස්වර්ණවාහිනී අමාදහර දම් සභාව උදෑසන 9:30ට ආරම්භ වුණු අතර එය පූජ්‍ය දියසෙන්පුර විමල ස්වාමින් වහන්සේ පූජ්‍ය පොල්පිතිමූ කලානේ පඤ්ඤාසිරි හිමි සහ ප්‍රධාන පොලිස් පරීක්ෂක මනෝජ් සමරසේකර මහතාගේ සහභාගීත්වයෙන් පැවැත්වුණා. නැවුම් බවක් ගෙන දෙන මාසයක් හැටියටයි සැලකෙන්නේ බක් මාසය. එහේ ජීවිතේ අවුරුද්ද ගෙවුනද ජීවිතේ ගෙවුනද ඒක තමයි අපි හිතන්න ඕනේ. පහුගිය වර්ෂ කීපයක් ආපස්සට ගත්තොත් ඔය සිංහල අවුරුදු කාලය තුල සිදුවන අනතුරු මොනතරම් සිද්ධ වෙනවද? බක්පුර පොහොය දිනේ නිමිත්තෙන් ස්වර්ණවාහිනිය අද දවස පුරා තවත් ආගමික වැඩසටහන් රැසක් සංවිධානය කර ඇති අතර ඒ සමගින් දවස පුරා ඔබට එක් විය හැකියි. අදට යෙදී ඇති බක්පුර පසලොස්සක පොහොය නිමිත්තෙන් දිවයිනේ විහෙර විහාර රැසක ආගමික වතාවත් පැවැත්වුණා.